Hi everyone, hello and welcome to Ceylon Style Cooking. මං අද හදන්න යන්නේ cauliflower මැල්ලුමක්. ගෝවා මල් කියනවා. මෙහෙ කියනවා cauliflower කියලා. අපි ඒක හොඳට මේ කොස් මැල්ලුම් හැදුවා වගේ තමයි. හරිම රස කෑමක්. මං ඒක හදන්න යන්නේ මේ තියෙන්නේ මං හදාපු එක. දැන් අපි බලමු මේකට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් මොනවද කොහොමද හදාගන්නේ කියලා. මේ ලිස්ට් එකේ තියෙන ඔක්කොම අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්. ඉස්සරලම cauliflower අරන් හීනියට කපලා පිරිසිදුවට වතුර බේරෙන්න ටිකක් වෙලා තියලා අරගෙන ඒක ෆෑන් එකට දාලා ලිපේ තියලා 2 to 3 minutes cook කරගන්න. ඊට පස්සේ අපි දැන් අර ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට් ටික මේ වගේ පොඩි වංගෙඩියකට දාගන්නවා. ග්‍රීන් චිලි එක අර අනිත් සේරම දාන්න. දාලා ඒක හොඳට මික්ස් වෙන්න හොඳට කොටන්න ඕනම. ඔන්නම කොටලා අරගත්තම මෙන්න මේ විදිහට ඔක්කොම මික්ස් වෙලා හොඳට එනවා. අර ග්‍රීන් චිලි ටික මම මේකට උඩින් ඔන්නෝම දාගන්න. දාලා අර පොල් ටික කොටාගත්ත පොල් ටික අරගෙන ඔහම දාලා ඒක නිකන් හොඳට උඩින් ස්ප්‍රෙඩ් කරන්න. තුනී කරන්න ඕන විදිහට දැම්ම මික්ස් කරන්න ඕනේ නෑ. ඕක වහලා 10 minutes low heat එකේ cook කරගන්න ඕනේ. ඊට පස්සේ අරගෙන හොඳට ඔහොම හැන්දකින් ඔක්කොම එකට කලවම් වෙන්න මික්ස් කරන්න. ඔන්න ඔය විදියට මික්ස් කරලා අරගන්න. සෝල්ට් ඕගොල්ලන්ගේ ටේස්ට් එකට දාගන්න. මම මෙතන සෝල්ට් පෙන්නලා නැහැ. ඊට පස්සේ භාජනයක් කරන් මේකට දාලා ready to serve then. හරිම රසයි ගුණයි මේ කෑම එක. I think I hope you enjoy my video and subscribe for some more video. And thanks for watching once again. Thank you.